සුබ දවසක් සියලු දෙනාටම. මේ වෙද්දින් ඔයගේ රෙසිඩන්සි කොහෙද ලංකාවේද? ඔව් සමහර විට ලංකාවේ රෙසිඩන්සි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ලංකාවෙන් එළිය වෙන්න පුළුවන්. කොහොම නමුත් සමහර විට ඔය පර්මනන්ට් රෙසිඩන්සි ලංකාවෙන් එළිය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වෙද්දින් ඔය ජොබ් එකක් කරන්න ලංකාවෙන් එළියට ගිහිල්ලා ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. කොහොම නමුත් මම හිතනවා මේ වෙද්දින් දන්නවා ඇති කියලා. මේ වෙද්දින් ලංකාවේ පොත් කුවාටකෙත් ඉකොනොමික් ග්‍රෝත් එක මයිනස්. පොත් කුවාටකෙත් කන්සිස්ටන්සි ඉකොනොමි එක ඩ්‍රොප් වෙලා විතරයි තියෙන්නේ. කන්සිස්ටන්සි ඉකොනොමි එක ඩ්‍රොප් වෙලා තියෙන සිටුේෂන් එකක සමහර අපිට ළඟදිම IMF එකෙන් ෆන්ඩින් කරයි. IMF එකෙන් ෆන්ඩින් කරද්දී ස්පෙෂලි පොලිටිෂියන්ස් ලා කියාවි ඉකොනොමි එක ආයේ ස්ටේබල්. චුට්ටක් ඔය කියන කතාව චුට්ටක් හරියට මයින්ඩ්සෙට් එකෙන් මහගන්න. මොකද රීසන් එක අපි මේ ටයිම් එක ඇතුලේ ණය ගන්නවා විතරයි. තාම අපිට ණය ගෙවන්න ආවේ නැහැ. ණය ගන්න කාලයට වඩා ණය ගෙවන කාලය චුට්ටක් අමහිරි වෙන්න පුළුවන්. ඒකට ලැහැත්ති පිටින්න. මොකද අපි ණය ගන්නවා නම් අනිවාර්යෙන් අපි ණය ගෙවන්න ඕනේ. ණය ගෙවද්දී අපි අනිවාර්යෙන් එකට ගන්නවට වඩා ඉන්ට්‍රස්ට් එකකුත් එක්කන් තමයි අපි ණය ගෙවන්නේ. ඒක චුට්ටක් අයිඩෙන්ටිෆයි කරගෙන මයින්ඩ් එකෙන් තමන්ගේ එහෙම නැත්නම් තමන්ගේ ලයිෆ් ස්ටයිල් එක ප්ලෑන් කරගන්න ඉස්සරහට අපිට ණය ගෙවන්න තියෙනවා. ගන්නවා වගේ සුන්දර නෑ ණය ගෙවන එක. ඒක චුට්ටක් හොඳට මතක තියාගන්න. ඒකත් හොඳට මතක තියාගන්නවා වගේම මම අද ස්පෙෂලි කතා කරනවා කැටගරි 8ක්. කැටගරි 8න් ඔයා තෝරගන්න ඕන අනිවාර්යෙන් 7ක්. ඔයාට එක ඔප්ෂන් එකක් තියෙනවා ලීව් කරන්න. 7න් එහෙම නැත්නම් 8න් ඔයා අනිවාර්යෙන් 7ක් තෝරගන්න ඕන. 7ක් තෝරගෙන මම කියන concept එකත් එක්කන් ඔයා වැඩ කරෝතින් within 1 month online business එක තුළ මම ඔයාව success කරනවා. guarantee එක. within 1 month online business එක ඇතුළේ මම කියන කැටගරි 8න් 7ක් තෝරගෙන ඔයා මම කියන concept එකත් එක්කම වැඩ කරොත් මම ඔයාගේ online business එකක් ඇතුළේ earn කරන හීනේ within 1 month මම success කරනවා. මොකද කියන්නේ? වැඩේට කැමතිද? ඔව් වැඩේට කැමති නම් අපි පටන් ගමු. මෙතනින් ඔයා පටන් ගන්න. ඒ ගැන චුට්ටක් කතා කරන්න ඉස්සරින් ස්පෙෂලි මතක් කරන්න ඕන. video editing master course එකේ discount එක continue වෙනවා. වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ video editing master course එකේ discount link එක. continue වෙනවා මේ මාසේ 22 වෙනිදා වෙනකන්. මෙන්න මේ master course එකේ discount price එක. කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා master course එකේ discount link එක. ඔයාට ඒ discount link එක use කරලා මේ master course එකට discount price එකට join වෙන්න පුළුවන් මේ මාසේ 22 වෙනිදා වෙනකන්. especially ඒකේ විදිහට මතක් කරන ගමන්. මම ඉස්සෙල්ලා මෙන්නේ අද 5 එකට. මම අද ලොකු දේවල් කතා කරන්නේ නැහැ. මම කිව්වා කැටගරි 8ක් මම කියනවා. 8න් ඔයා 7ක් තෝරගන්න ඕන. 7ක් තෝරගෙන අද ඔයා මෙන්න මේ 7ත් එක්කම 5 එකට බහින්න ඕන. ඇයි මං එහෙම කිව්වේ? එහෙම කියන්න රීසන් එකක් කියන්නම්. පළවෙනි කැටගරි එක තමයි flyer designing. දෙවෙනි කැටගරි එක තමයි brochures designing. තුන්වෙනි කැටගරි එක තමයි posters designing. හතරවෙනි කැටගරි එක තමයි menu designing. ඊළඟ කැටගරි එක තමයි invitations designing. ඊළඟ කැටගරිය infographic designing. ඊළඟ කැටගරිය තමයි resume designing. ඊළඟ කැටගරි එක තමයි social media designing. කැටගරි 8 ඔය තමයි. ඔය කැටගරි 8න් ඔයා අද 7ක් තෝරගන්න ඕන. හරි. ඔයා කැමති ඔයා හිතන්නකෝ ඔයා කැමති flyer designing කරන්න. no issue. සමහර විට ඔයා flyer designing හදන්න දන්නේ නැතුව ඇති. flyer designing හදන්න දන්නේ නැත්නම් චුට්ටක් හොයලා බලන්න. flyer designing හදන්න දන්නේ නැත්නම් චුට්ටක් හොයලා බලන්න වගේම especially flyer designing කරන්න ඔයා කැමති නම් ඊළඟට එන්න ඕන වෙබ්සයිට් එක එහෙම නැත්නම් tool එක Canva. Canva එක ඇවිල්ලා search කරලා බලන්න flyer designing. flyer designing template තියෙනවා ලක්ෂ 2කට වැඩි. flyer designing template තියෙනවා ලක්ෂ 2කට වැඩි. ඔයාට මම මේ කියන මේ process එකට ඔයාට 5 එකයි Canva එකයි තිබ්බනම් හොඳටම ඇති. basically හොඳටම ඇති වගේම ඔයා මේක පටන් ගන්නයි ඕනේ. ඔයා පටන් ගන්නවා නම් ඔයා ඇවිල්ලා අද flyer designing වලට related වෙන විදිහේ gig එකක් ඔයා 5 එකට දාන්න ඕනේ. 5 එකට gig එකක් create කරනවා වගේම ඔයාගේ flyer designing කියන වැඩේ ඔයාට complete කරන්න පුළුවන් Canva එක through. template එක okay. ඒ වගේම මම දෙවෙනි කැටගරිය විදිහට කිව්වා brochures designing. brochures designing කියන gig එක ඔයා create කරන්න. ඒකේ වැඩ ටික ඔයාට කරන්න පුළුවන් Canva එක through. Canva එක search කරන්න brochures designing. brochures designing වලට 1,76,000ක් තියෙනවා template. ඒ වගේම මම ඊළඟට කතා කර කැටගරි එක මොකද්ද? posters designing.
posters designing හරි ගිහිල්ලා බලන්න. posters designing වලට related වෙන විදිහේ gig එකක් අද ඔයා create කරන්න ඕනේ. gig එකක් create කරනවා වගේම ඔයාට ඒ posters designing වැඩක් આવොත් ඔයාට සම්පූර්ණයෙන් කරන්න පුළුවන් ඒ poster එක designing කරන process එක පුළුවන් ඔයාට Canva එක through complete කරන්න. Canva එක තියෙනවා ලක්ෂ 3කට වැඩි poster designing වලට template. ඔයාට කරන්න තියෙන මේ template එකෙන් ඔයාගේ design එක ඔයාට create කරන්න. design එක create කරනවත් එක්කම ඔයාට පුළුවන් ඒ design මෙන්න මේ category එක Canva එක විතරක් වුණත් use කරලා complete කරන්න. ඒ වගේම ඊළඟට මම කිව්වා menu designing. menu designing ඔයා search කරලා බලන්න ලක්ෂ 2කට එහා තියෙනවා Canva එකේ template. Canva එකේ template එක තියෙනවා නම් අද බය නැතුව දාන්න menu designing වලට related වෙන විදිහට ඔයාගේ gig එක. menu designing වලට related වෙන විදිහේ ඔයාගේ gig එක ඔයා create කරනවා. create කරලා ඔයාට වැඩක් ආවොත් ඔයාට සම්පූර්ණ වැඩේ complete කරන්න පුළුවන් මේ වෙද්දින් Canva එකේ තියෙන මෙන්න මේ template through. ඒ වගේම තමයි invitation design. invitation design කියන මෙන්න මේ category ඇතුලේ ඔයා gig එක create කරන්න. ඔයා gig එක create කරනවත් එක්කන් ඔයාට invitation template තියෙනවා මේකේ 25000කට එහා. invitation template 25000කට එහා තියෙනවා නම් මේ template එක අපිට edit කරන්න බැරි වෙන්නේ නැහැ. මේ template එකට additionally දෙයක් add කරන්න ඔයාට බැරි වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මම ඊළඟට කතා කරා infographic. infographic කියන මෙන්න මේ concept එකත් එක්ක Canva එකේ template තියෙනවා 5000කට එහා. මෙන්න මේ template අපිට use කරලා මේ service එක අපිට දෙන්න පුළුවන් 5 එකේ තියෙන. ඒ වගේම resume designing කියන මෙන්න මේ service එක අපිට provide කරන්න පුළුවන්. Canva එකේ තියෙනවා resume designs 10000කට එහා. එහෙම නැත්නම් resumes template 10000කට එහා තියෙනවා. මේ template 10000 use කරනවා නම් ඔයාලට resume එකක් එහෙම නැත්නම් මෙයා ඉල්ලන මේ resume එක අපිට හදන්න බැරි වෙන්නේ නැහැ. ගිහිල්ලා බලන්න පුළුවන් resume කියන කැටගරිය එක ඇතුලේ ඔයාද පටන් ගන්න ඕන. එහෙම නැත්නම් ඔයා post කරන්න ඕන. ඔයාගේ gig එක. ඒ වගේම මම කිව්වා social media design. social media designing කියන කැටගරි එක ඇතුලේ අපිට social media variations ලොකු ප්‍රමාණයක් තියෙනවා. අපි කියමුකෝ ඔයාට පුළුවන් නම් එහෙම නැත්නම් මේකේ තියෙනවා Instagram template තියෙනවා ලක්ෂ 4කට එහා. ඒ වගේම Facebook post තියෙනවා 1,50,000කට එහා. ඒ වගේම YouTube thumbnail අපි කියමුකෝ ඒකේ 15000කට එහා තියෙනවා. social media වලට related වෙන විදිහේ designing process එකක් ඔයා පටන් ගන්න ඕනේ. අද 5 එකේ. මාසයක් ඇතුළේ success වෙන්න ඕනේ. ඔයාට success වෙන්න ඕනේ නම් විතරක් මම මේ කීව concept තෝර ගන්න පුළුවන්. නැත්තම් ඔයාට තැනලා දාන්න පුළුවන්. ඔයාට success වෙන්න ඕනේ නම් within 1 month මම මේ කීව category 8න් 7ක් තෝරගෙන අද create කරන්න gig 7ක්. basic එහෙම නැත්නම් basic seller කෙනෙක් විදියට new seller කෙනෙක් විදියට ඔයාට ආවට පස්සේ gig 7ක් create කරන්න පුළුවන් 5 එකේ. ඔයා මේ පළවෙනි 8න් එහෙම නැත්නම් මම අද කතා කර category මේ ඔක්කොම category related වෙනවා graphic designing වලට. graphic designing කියන්නේ high demand skill එකක්. high demand skill එකක් වගේම ඔයා 5 එකට එනවා නම් ඔයා basic seller කෙනෙක් එහෙම නැත්නම් new seller කෙනෙක් විදියට ඔයාට දෙන opportunity ඔයා maximum utilize කරන්න ඕන. maximum utilize මොකක්ද මේ කතාව? හරි. ඔයා ඇවිල්ලා ඔයාගේ තියෙන එකේ skill එක 5 එකේ listing කරන්න එපා. ඔයාට skill 7ක් listing කරන්න පුළුවන් නම් මම ඒකයි කිව්වේ related වෙන විදිහේ category 8ක්. 8න් එකක් ඔයාට අතහැරලා දාන්න පුළුවන්. ඉතිරි 7ම ඔයා අද ඔයාගේ listing process එක එහෙම නැත්නම් ඔයාගේ gig 7 අද ඔයා create කරන්න. success වෙන්න ඕනේ නම් ඔයා create කරන්න යන process එක සමහර විට වත් තේරෙන්නේ නැහැ නේ. ඔව් ඔයාට 5 එකේ සමහර විට හරියට වැඩ කරන්න තේරෙන්නේ නැතුව ඇති. ඒකට මම ඔප්ෂන් එකක් දීලා තියෙනවා ඕන කෙනෙකුට. මේ freelancer master course එකේ A to Z කතා කරලා තියෙනවා 5 එකේ වැඩ කරන විදිය. කැමති නම් විතරක් අවස්ථාවක් තියෙනවා. මෙන්න මේ freelancer master course එකේ link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. කිසිම බලකිරීමක් නැහැ. SL online bro විදියට මම දැකපු පැත්තම මම කතා කරලා තියෙනවා. මම පළවෙනි recommendation එක YouTube එකෙන්. YouTube channel එකක් තාමත් පටන් අරන් නැත්නම් ඔයාලට පුළුවන් YouTube channel එකක් පටන් ගන්න. දෙවියන් recommendation එක selling වල එක concept එකක් drop shipping business එක. මෙතන කතා කරලා තියෙනවා drop shipping business එක හරියට කරන විදිය. ඒ වගේම online business එකේ foundation එක. social media marketing. ඔයාගේ social media Facebook එක Instagram එක TikTok එක YouTube එක සල්ලි හොයන තැනට කොහොමද ටියුන් කරන්න කියන දේ social media marketing course එක ඇතුලේ ඒ වගේම freelancer master course එක ඇතුලේ freelancer කෙනෙක් වෙන විදිය ඒ වගේම 5 Upwork වල වැඩ කරන විදිය ඒ වගේම තමයි මම අද කිව්වේ කරනවා ඒ වගේම තමයි advanced මට්ටම තමයි Photoshop Illustrator ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් මෙතන කතා කරලා තිනවා graphic designing වල advanced මට්ටම
Canva එක ළඟට Photoshop ඇඩ්වාන්ස් මට්ටම කතා කරලා තියෙනවා. ඒ වගේම මම ස්කිල්ස් 3ක් හදලා තියෙනවා. මෙතන graphic designing, මෙතන WordPress කියන ස්කිල් එක, මෙතන කතා කරලා තියෙනවා video editing කියන ස්කිල් එක. ඒ වගේම cryptocurrency වල පාර්ට් එකක් NFT. master courses 8ේම link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. අවස්ථාවක් තියෙනවා learn කරන්න කැමති කෙනෙක් ඉන්නවනම්. මොකද subject එක learn කරොත් විතරයි ඔයාලට මේ subject එක ඇතුලේ success වෙන්න පුළුවන්. කැමති නම් පුළුවන් ඔයාලට වීඩියෝ එකේ description එකේ තියෙන මෙන්න මේ master courses වලට join වෙන්න. especially join වෙන ඕනම කෙනෙකුට direct මගේ WhatsApp number එක lifetime support එක. ඒ වගේම guarantee. guarantee එකත් එක්කන් තමයි දෙන්නේ. ඒ නිසාම තමයි අද මම ඔයාලට guarantee එකක් දුන්නේ. මොකද්ද guarantee? ඔයා යන ෆීල්ඩ් එක මොක වුණත් මම සක්සස් කරනවා. අද මම ඔයාලට එන්න කියන්නේ Fiverr කියන මෙන්න මේ මාකට් ප්ලේස් එකට. මම ඔයා Fiverr එකේ සක්සස් කරනවා. මෙන්න මේකේ ගැරන්ටි එකක් දීලා තියෙනවා. ජෙනුයින් විදියට Fiverr එකේ කොහොමද සක්සස් වෙන්නේ? කැමති නම් අද පුළුවන්. වීඩියෝ එකේ description එකේ තියෙන මෙන්න මේ master course එකට especially join වෙන්න. ඒ වගේම especially video editing master course එකට discount එක continue වෙනවා. ඒකත් especially මතක් කරන ගමන් මම කියන්නේ අද Fiverr එකට එන්න. Fiverr එකට එන්න කියලා මට කියන්න පුළුවන්. එන නොවෙනක වාගත්තේ තියෙන්නේ. මම ගැරන්ට් කරනවා ඔයා 5 එකට අදාවොත්. 5 එකට අදාවිලා මම මේ කිව්ව කැටගරි 8ත් එක්කම වැඩ කරන්නේ කොහොමද? එහෙම නැත්නම් කොහොමද ඔයා ෆ්ලයි එකක් ඩිසයින් කරන්නේ? එහෙම නැත්නම් පෝස්ට් එකක් ඩිසයින් කරන්නේ? කොහොමද කියන දේ චුට්ටක් සර්ච් කරලා බලන්න. මහ ලොකු අමාරු නෑ Canva එක ඇතුලේ සර්ච් කරලා. එහෙම නැත්නම් Canva එක ඇතුලේ ඩිසයිනින් කරන්න. ඔයා මේ කියන කැටගරිත් එක්කන් ඔයා අදාවිලා 5 එකට බැස්සොත් within 1 month අනිවාර්යෙන් ඔයාට සක්සස් වෙන්න පුළුවන්. හැබැයි ඔයා මේ කිව් ඒරියා එකත් එක්ක ඔයාට පුළුවන් බහින්න. නැත්තම් ඔයාට කැමති ඒරියා එකක් තෝරගන්න පුළුවන්. no issue. හැබැයි නමුත් මම අද රෙකමන්ඩ් කරන ඒරියාස් තමයි මේ graphic designing කියන subject එක ඇතුළේ තියෙන මෙන්න මේ ඒරියාස්. ඔයාලා graphic designing කියන subject එක ඇතුළේ තවත් ඕන තරම් ඒරියාස් තියෙනවා. හැබැයි නමුත් මේ කියපු කැටගරි 8න් අද ඔයා 7ක් එක්කම ප්‍රැක්ටිස් කරන්න. අනිවාර්යෙන් ඔයාගේ මම කියලා දීලා තියෙන විදිහට SEO කරලා ඔයා gig එක create කරොත් අනිවාර්යෙන් ඔයා within 1 month අනිවාර්යෙන් ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ earn කරයි. අද ලොකු දේවල් කතා කරන්නේ නැහැ. ලොකු දේවල් කතා කරන්නේ නැහැ වගේ මම හිතනවා මොන හරි කරයි. මොන හරි කරයි වගේම මොන හරි දාන්නේ නැත්නම් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් මම ඔයාගේ කමෙන්ට් එකට දෙන්න ඕන හොඳම රිප්ලයි එක දෙනවා. ඒ දෙත් එක්කන් වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් වැඩ කරන්න ඕනේ කියලා හිතුණා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරන ගමන් අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.